ආයිබෝන් කියලා පිළිගන්නවා භාෂණ හරිස්සන්ද්‍ර YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නේ යාළුවෝ හැමෝම. අද වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ කොහොමද ලෝකයේ තියෙන ඕනෑම භාෂාවක් සිංහලවට ට්‍රාන්ස්ලේට් කරන්නේ නැත්නම් පරිවර්තනය කරන්නේ කොහොමද කියලා. ඔයාලට පුළුවන් මම පහළ description section එකේ දාලා තියෙන link එක උඩ press කරලා මේ website එකට එන්න. මේ website එකෙන් ඔයාලට මේ පේන විදිහට ගිහිල්ලා ඔයාලට පුළුවන් අපේ මේ වැඩේට අවශ්‍ය කරන website එක load කරගන්න. කලබල වෙන්න දෙයක් නැහැ. මේකට ගොඩක් data යන්නේත් නැහැ. මොකක්වත් software එකක් app එකක් download කරන්න ඕනෙත් නැහැ. මේක online තමයි සිද්ධ කරන්නේ. ඉතින් අපි මේ පාවිච්චි කරන website එකේ නම දැනගෙන ඉන්න ඕනේ. මේකට කියන්නේ Google Translate කියලා. ඉතින් නම අහුවම ගොඩක් දෙනා දන්නවා. ඉතින් මම මේ වීඩියෝ එක ගන්න හේතුව තමයි මේක ගොඩක් දෙනා දන්නවා වුණාට සමහර අය දන්නේ නැහැ. ඒ වගේම මගේ යාළුවෙක් මේක අනිවාර්යයෙන්ම වීඩියෝ එකක්ම කරන්න කියලා කිව්වා. ඒ හින්දා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. මේ ගොඩක් දෙනා දන්නවා. ඒ මොකද දන්නේ නැති යාළුවන්ටත් අපේ මේ වීඩියෝ එක රික්වෙස්ට් කරන්න කිව්ව යාළුවට තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. ඔයාලටත් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පළවෙනියෙන් කමෙන්ට් කරන්න. මම පුළුවන් උපරිමයෙන්ම ඔයාලට උදව් කරනවා. ඉතින් මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වම් පැත්තේ තියෙන ස්ලයිඩ් එකේ තමයි අපි ටයිප් කරන්න ඕන අපේ ඔරිජිනල් ලැන්ග්වේජ් එක. නැත්නම් අපිට සිංහලට පරිවර්තනය කරගන්න ඕන ලැන්ග්වේජ් එක. දකුණු පැත්තේ අපිට පුළුවන් සිංහල කියලා මෙතන ලබා දෙන්න. ඔයාලට තවදුරටත් ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගන්න ඕන නම් මෙන්න මේ අයිකන් එකට ප්‍රෙස් කළා ඔයාලට පුළුවන් ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න. සිංහලට අමතරව ලැන්ග්වේජ් එකක් ඕන නම් සිංහල නම් මෙතන ඔයාලට ප්‍රෙස් කරලා සිංහල ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වම් පැත්තේ තියෙන්නේ detect language කියන බටන් එකට ප්‍රෙස් කරන්න. ඉතින් මේ බටන් එකකින් හින්දා තමයි Google Translate එක අනිත් translator වලින් වෙනස් වෙන්නේ. අනිත් translator වල අපි වම් පැත්තේ භාෂාව හඳුනගෙන භාෂාව මොකක්ද කියලා ටයිප් කරන්න ඕන. එනකොට Google Translate වල එහෙම කරන්න ඕනේ නැහැ. එයාලා භාෂාව ඔටෝමැටික්ලිම හොයාගන්න නැත්නම් ඩිටෙක්ට් කරගන්න. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ ආ කැමති ටෙක්ස්ට් එකක් මේකට පේස්ට් කරන එක නැත්නම් ඔයාලා ට්‍රාන්ස්ලේට් කරගන්න ඕන එක පේස්ට් කරන එක. ඉතින් මම දැන් මේ වෙබ්සයිට් එකක් තියෙනවා. ඒක මේ විදිහට සිලෙක්ට් කරලා මට ඕන ටික රයිට් ක්ලික් කරලා copy වලට ගිහලා copy කරගන්නවා. ඊට පස්සේ ආයෙත් ට්‍රාන්ස්ලේට් එකට ඇවිල්ලා වම් පැත්තේ තියෙන මේක පේස්ට් කරනවා. ඒත් එක්කම අපිට දකුණු පැත්තේ සිංහල සරල සිංහල තේරුම අපිට මේ විදිහට හොයාගන්න පුළුවන්. ඒ වගේම අපි මේ හොයන්නේ මොකක් ගැනද කියලා දන්නවනේ අපි සාමාන්‍යයෙන්. මේක නිකන් ටෙස්ට් කරන්න පාවිච්චි කරනවා මේ දේ අදාළ වෙන්නේ නැහැ. ඒනකොට ඇත්තට මොකක් හරි හොයද්දී ඒක ඇත්තටම ට්‍රාන්ස්ලේට් කරගන්න ඕනම අපිට දල වශයෙන් අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේක තමයි මෙහෙමයි කියලා ඔයාලට දල වශයෙන් හොඳට හොයාගන්න පුළුවන් වෙනවා මේකේ මොකක්ද මේ කියන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක බලනකොට ගොඩක් ස්තුතියි. මේකේ තවත් වීඩියෝස් බලන්න අනිවාර්යෙන් පළල තියෙන රතුපත් subscribe button එක උඩ press කරන්න. ගිහින් එන්නම් මම භාෂණ හරිස්සන්ද්‍ර YouTube channel එකේ.